සුගත් නයන කුමාරට දැන් වයස 50ක් පැනලා. ඒත් තාම තනිකඩයි. බඳින වයස පහුවෙලා කලක් ගත වුණත් තාමත් මනාලියන් බලන්න යන එකේ අඩුවකුත් නෑ. මේ වනතුරු ඔහු බලන්න ගිය මනාලියන් ගණන 60-70කට වැඩි වුණොත් මිසක් අඩුවක් නෑ. ජේත්තුවට ඇඳ පැළඳගෙන වයසක අම්මා තාත්තත් ඉස්සර කරගෙන මනාලියන් බලන්න ගියාට හැම දෙයක්ම ගැලපීගෙන එනකොට මොනවා හරි ඇතයක් කියලා මගාරින එක ඔහුගේ සිරිත. හැම දෙයක්ම හොඳින් පෑහුණු එක මංගල යෝජනාවක් ඔහු මගහැරියේ ඇගේ මව්පියන් ඊතා මහලු බව පවසමින්. ඔහු මොන දේ කිව්වත් කරත් ඔහුගේ මවට නම් ඊට එහා දෙයක් නෑ. දරුවන් 5 දෙනෙකුගෙන් යුතු පවුලේ වැඩිමහල් දියණියන් 2 දෙනෙකුට පසුව උපන් පළමු පිරිමි දරුවා නිසාදෝ ඔහු තමන්ගේ මෑණියන්ගේ නොමද ආදරයට පාත්‍ර වුණා. මවගේ ආදරය සෙනෙහසින් නෑවී හැදුනත් සුගත් තරම් ආත්මාර්ථකාමී, දුෂ්ට, අදක්ෂ, හීන මානෙන් පෙළුණු කෙනෙක් මුළු පවුලෙම හිටියේ නෑ. විවාහ වීමට පවුලක් හදා ගැනීමට තද ආශාවක් තිබුණත් කාන්තාවක් විවාහ කරගෙන ඇගේ වගකීම බාර ගන්නට ඔහු මැලිවන්නේ ඒ හීනමානී ගතිගුණ නිසාවෙන් වෙන්නට පුළුවන්. පාසල් වියේදී දරුවන් 5 දෙනා වෙනුවෙන්ම වසර ආරම්භයේදී ගෙන එන පාසල් පොත් සියල්ල හඬා දොඩා තමා සතු කර ගැනීම සුගත්ගේ සිරිත. ඉවසන සුළු දෙමව්පියන් සහ සොයුරු සොයුරියන් ඔහුට ඉඩදී පසුව දෙමාපියන් අමාරුවෙන් දෙවනවර ගෙන එන පොත් ස්වල්පයකින් සැනසෙන්නට සහෝදරයන්ට සිද්ධ වුණා. ඒ වගේම පාසලේ කිසියම් ධනවත් සිසුවෙක් මිල අධික පාවහන් යුවලක් බෑගයක් ගෙනවිත් තිබුණොත් හවස සුගත් ගෙදර ගිහින් තමාටත් එවැනිම පාවහන් හෝ බෑගයක් අවශ්‍ය බව කියමින් නිවස දෙවනත් වෙන්නට හඬා වැළපෙනවා. දෙමාපියන්ට මුදල් වලින් අඩුවක් නොතිබුණත් දරුවන් 5 දෙනෙකුගේ ඕනෑපාකම් ඉටු කරන්නට යෑමේදී මුදල් අගහිඟතා ඇතිවීම වළක්වන්නට පුළුවන් දෙයක් නෙවෙයි. ඒත් එය තේරුම් ගැනීමට තරම් උසස් මනසක් ඔහුට තිබුණේ නැහැ. ඔහුගේ කරච්චලේ නිමා වුණේ ඔහුට අවශ්‍ය දේ ලබා ගත්තාට පසුව විතරයි. ඒ වගේම පාසලේදී පන්ති කාමරය අතුගෑමට තමාගේ වාරයේ පැමිණි දවසට ඔහු වෙනුවට පන්තිය අතුගෑවේ ඒ පාසලේම ගුරුවරියක් වන ඔහුගේ මවයි. ඔහුගේ මව ගුරුවරියක් වන අතර පියා විදුහල්පතිවරයෙක්. දෙදෙනාම කරුණාවන්ත, තම යුතුයකම ගැන මනා වැටහීමක් ඇති සාමකාමී යුවලක් වුණත් ඔවුන්ට මේ කළු බැටළුවා ලැබුණේ කුමක් නිසාද කියන එක පුදුමයට කරුණක්. කොයිතරම් පොත්පත් ඇඳුම් පැළඳුම් ලබා ගත්තත් හොඳම ටියුෂන් පන්තිවලට ගියත් සුගත් ඉගෙනගත් දෙයක් නම් නෑ. ඒත් අනිත් සහෝදර සහෝදරියන් හොඳින් ඉගෙන ගත්තා. වැඩිමල් සහෝදරිය වෛද්‍යවරියක්. බාල සහෝදරිය සහ සහෝදරයා ගුරුවරු. වැඩිමල් දෙවෙනි සහෝදරිය බාලවියේ සිටම තිබෙන රෝගී තත්ත්වයක් නිසා නිවසේ නතර වුණා. සුගත් පියා විසින් ලබා දුන් තේ අක්කර 3 දලු කඩා ගනිමින් කුසීත ජීවිතයක් නිවසේ ගත කළා. කෙතරම් විකාර රූපී පුද්ගලයෙක් වුණත් ඔහු තුල ඉඩකඩම් දීපල සහ මුදල් හදල් කෙරේ තිබුණේ අසීමිත කෑදරකමක්. කෙසේ හෝ ඔහුගේ රෝගී සොයුරිය හැරෙන්නට අනෙක් සහෝදරියන් දෙදෙනා විවාහ වී නිවසින් පිට වුණා. ඔහු විවාහ යෝජනා සලකා බලමින්
නිවසේ කල් මැරුවා. රැකියාවන් කීපයක් ලැබුණත් නිවසින් බැහැරව ගොස් ඒවා කිරීමට තරම් පෞරුෂයක් ඔහු සතු වුණේ නැහැ. කෙසේ හෝ කාලය ගෙවි ඔහුගේ බාල සහෝදරයා වුණු සංකත් තමා හා මිත්‍ර වූ තරුණියක් සමග විවාහ වුණා. ඇය නිම්මි. සුගත් දණ්ඩෙන් පහරලත් නාගයෙක්සේ කිපුණේ ඉන් අනතුරුවයි. තමන්ට මෙතුවක් කල් කර ගන්නට නොහැකි වුණු හපංකම මෙතෙක් කල් තමාගේ අතවැසිකම් කරමින් සිටි බාල සොහොයුරා කිසිදු පැකිලීමකින් තොරව කිරීම සුගත්ට අදහාගත නොහැකි වුණා. මෙතෙක් කලක් යම් තරමක හෝ සහෝදරකමක් මිත්‍රකමක් තිබුණා නම් එය ඇසිල්ලකින් ඔහු තුල මහා ඊර්ෂ්‍යාවකට වෛරයකට පෙරළුණා. විවාහයෙන් පස්සේ නිම්මිත් මහගෙදර පදිංචියට ආවා. ඇයත් ගුරුවරියක්. අලුත් ලේලි අම්මගේ විශේෂයෙන් තාත්තගේ නොබඳ ආදර සැලකිල්ලට ලක් වුණා. මේවා දකින සුගත්ගේ ඇස්වල කටු ඇනුණා. ටිකෙන් ටික පැය 24ම තමන්ගේ සොහොයුරාට සහ නෑනට රිදවීමේ ආශාවෙන් ඔහු පෙළෙන්නට වුණා. ඔහු කළ මුල්ම කාර්ය වුණේ විවාහ වී පිටව ගිය සොහොයුරියන් දෙදෙනාට බොරු කේලම් කියමින් ඔවුන් සංක සහ නිම්මි කෙරේ බිඳවීමයි. නෑනල අතර ස්වභාවිකවම හටගන්නා නොහොඳ නෝක්කාඩුකම මේකට පොහොරයි වතුරයි සැපයුවා. ඒත් කොතෙක් උත්සාහ කළත් පිනට දහමට ලැබි දෙමව්පියන්ගේ සිත ඔවුන් කෙරේ බිඳවන්නට නම් සුගත්ට පුළුවන් වුණේ නෑ. ඊට හේතුව නම් මව කෙසේ වෙතත් පියා කුඩා කල සිටම සුගත්ගේ ක්‍රියා කලාපය ගැන මහත් කලකිරීමෙන් පසුවීමයි. ඕකනම් කවදාකත් තැනකට යන්නේ. පියා නිතරම පැවසුවේ එවැනි දෙයක්. කලක් ගත වී මහලු පියා මෙලව හැර යන දිනයක් උදා වුණා. උදෑසනින්ම සීතල වතුර නාන්නට ගොස් ඔහුට හෘදයාබාධ තත්වයක් උත්සන්න වී මිය පරලොව ගියා. ඒත් නාන්න බෑ සීතලයි පුතේ කියලා කියද්දිත් නාන්න කියලා තරවටු කරලා බැන වැදීම නිසා ඇතිවුණු සිත් ඇවුලත් මේකට හේතු වුණු බව නිම්මිට පසුව රහසින් කීවේ නිවසේ සිටින රෝගී සොයුරිය අගතායි. වයස් ගතවීම නිසාම මිය ගියා කියලා හැමෝම පිළිගත්තත් තමාගේ කුරිරුකම නිසා නොවේ නම් පියා තාම ජීවත්වන බවට සුගත්ගේ හෘද සාක්ෂිය වදදුන් නිසාමදෝ පියාගේ මරණයෙන් මාසයක් පමණ ගතවනතුරු ඔහු නිදාගත්තේ මවගේ කාමරයේ මවත් සමගයි. මීට සංකයි නිම්මි රහසේ ඔහුට සරදම් කළා. මේ විදිහට කාලයක් ගත වෙද්දී නිම්මි ගැබ් ගත්තා. සුබ පණිවිඩය අසා අපමණ ප්‍රීතියට පත්වුණු අම්මා අනේ පුතේ තාත්තා හරි ආසාවෙන් හිටියේ මැරෙන්න කලින් මුණුපුරුයිගේ මූණ බලන්න. ඒ විදිහට ශෝකයෙන් කීවා. ඒත් මේ පුවත සුගත් ගෙනං ඔළුවට උණු තෙල් වක් කරනවා වගේ දවන පුවතක් වුණා. ඒකෙන් ඔහුගේ වෛරය තෙගුණ වුණා. මෙතෙක්කල් තමා සතුව තිබුණු මවගේ විශේෂ ඇල්ම බැල්ම අලුත පැමිණෙන අමුත්තා කෙරේ යොමු වේවි කියලා ඔහු බියටපත් වුණා. සඳින් සඳ මෝරා ඇගේ දරු ගැබ පිටතට පෙනෙන තරම් වැඩුණා. ඇයට අලුත් ගැටලුවක් පැන නැගුණා. ඒ මැදියම් රාත්‍රියේ වැසිකිලි යාමට සිද්ධ විච්ච එකයි. ඇය කුඩා කාලේ ඇගේ සීයා විසින් ඇයට හුරු කරන ලද යහපත් පුරුද්දක් තිබුණා. ඒ නිදා ගන්නට පෙර උණුසුම් වතුර වීදුරුවක්
පානය කිරීමයි. එය ශරීරයේ නිරෝගී බවට ඉතා යහපත් බව සීයා ඇයට කියා දී තිබුණා. කුඩා කල තද නින්ද නිසා ඇයට වතුර බීම ගැටලුවක් නොවුනත් දැන් ගර්භණී බව නිසා රාත්‍රියේ ඇයට සුව නින්දක් ලැබෙන්නේ නැහැ. වරින් වර නින්ද කඩවීම නිසා ඇයට මුත්‍රා පහ කිරීමේ අවශ්‍යතාවය ඇති වෙනවා. නිවස තුල වැසිකිළියක් තිබුණත් දොරවල් අරිමින් ගොස් නින්දේ සිටින මහලු මවත් රෝගී සහෝදරියත් අවදි කරන්නට අකමැති ඇය සිය කාමරයේ සිට පිටතට විවරවන දොරින් ගොස් නිවසේ පිටත තිබෙන වැසිකිළියට යන්නට පුරුදු වී සිටියා. ඒ වැසිකිළියට යනකොට මිදුල කෙළවරේ තිබෙන පියාගේ සොහොන පසු කළ යුතුයි. වැසිකිළිය පිහිටියේ සුගත්ගේ කාමරයට ඉදිරිපසින්. ඔහුගේ කාමරයේ ජනෙල් පෙළ පසු කළ විගසම වැසිකිළිය හමු වෙනවා. රාත්‍රියේ මෙසේ යන හැම විටම පියාගේ සොහොන පසු කරන විටම ඇයට දැනෙන්නේ සමන් පිච්චමල් සුවඳක්. ජීවත්ව සිටියේදී කුරා කූඹියෙකුටවත් වරදක් නොකළ සාධාරණ ඔහු මේ වන විට හොඳ ආත්මයක ඉපදිලා ඇති කියලා ඇයට සිතුණා. මැදියම් රැයේ ඒ සොහොන අසලින් ගියත් ඇයට කවදාවත් කිසිම බයක් දැනුනේ නෑ. ඒ වෙනුවට ඇයට දැනුනේ තනිය නසන ආරක්ෂිත හැඟීමක්. සියල්ල මේ විදිහට සිදුවෙන අතරේ හදිසියෙම සුගත් මිය ගියා. වෛද්‍ය පරීක්ෂණයේදී හෙළි වුණේ මොලේ නහරයක් පිපිරී ඇති බවයි. පිටතින් වෙනසක් නොපෙන්නුවත් ජීවත්ව සිටියේදී තිබුණු නපුරු කමේ හැටියට නහර පිපිරුවේ නැත්තම් තමයි පුදුමේ කියලා නිම්මිගේ යටිසිත කොඳුරනවා ඇයට මැසුණා. ඔහුගේ මරණය කිසිවෙකුටත් ලොකු දුකක් නොවුනත් අනේ ලොකු පුතේ කියා විලාප නගමින් හඬා වැළපෙන මහලු මව දකින ඇයගේ දෑසටත් කඳුළු නැගුණා. ඔහුගේ දේහයත් වත්තේ එහා කොනේ පියාගේ සොහොන පෙනෙන මානයේම මිහිදන් කෙරුණා. මරණයෙන් පස්සේ මාසයක් පමණ කිසිම හැල හොල්මනක් නැතුව ගෙවිලා ගියා. ඇගේ දරු ගැබට දැන් මාස 8ක්. මුළු නිවසේම තිබුණේ නිවුණු ශාන්ත ස්වභාවයක්. දවසක් වැහිබර හැන්දෑවක සංකත් කිසියම් කටයුත්තකට නිවසින් බැහැර ගොස් සිටි නිසා රූපවාහිනියවත් ටිකක් බලන්නට ඕනි කියලා නිම්මිට හිතුණා. ඇය රූපවාහිනී තිරේ දෙස නෙත් යොමාගෙන සිටින අතර තමාට යාබත අසුනෙත් කිසිවෙක් සිටින බවක් ඇගේ නෙත් කොනකට හසු වුණා. ඇය වහාම එදෙසට හැරුණා. දුටු දසුනින් බීතියෙන් ගල් ගැසී ගියා. ඒ දැවැන්ත නාගයෙක්. ඌ පුටුවේ වාඩි වෙන කොටසේ සුව පහසු ලෙස දරන ගසාගෙන විශාල පෙනකොබය ඇගේ හිස මට්ටමට තරම් උසට සකස් කරගෙන රූපවාහිනිය නරඹනවා මෙන් බලා සිටියා. මහා හයියෙන් විලාප නගාගෙන නිම්මි පුටුවක් පෙරලාගෙන නැගී සිටියා. ඇගේ විලාප හඬ අසා ඇතුළු ගැබේ සිටි මවත් සොහොයුරියත් දිව ආවා. මේ කිසිත් ගණන් නොගත් විසිතුරු පුල්ලි වැටෙනු දැවැන්ත පතෝල කරලක් බඳු විශාල නාගයා පුටුවෙන් පොළවට ලිස්සා ගොස් ගේ මැදින් ඇදී ගියේ වෙන කොහේටවත් නොවේ. බාගෙට හැර දැමූ දොර තුලින් සුගත්ගේ කාමරයටයි. හේ පාර මොනායික් වෙලා ඇවිත් කොහෙද? නිම්මිගේ හිත ඒ විදිහට කොඳුරන්නට උනේ බීතියෙන්. දෙයනේ මැරිලත් ඉන්න දෙන්නේ නැති හැඩයි. නාගය නිසා ඇතිවුණු කම්පනය කොතෙක්ද කියනවනම් රාත්‍රිය පුරාම ඇය සිහිනෙන් දුටුවේ විවිධාකාර නාගයින් පමණයි.
ඉන් බියටපත්ව කෑ ගසාගෙන අවදිවන හැම විටම සංකට සිද්ධ වුණේ ආහා බය වෙන්න එපා හීනයක් ඒක මේ වතුර ටික බිලා නිදාගන්න ඉතිපිසෝ ගාතාව කියලා නිදාගන්න එවැනි දේ වරින් වර පැවසීමටයි මේ නිසා දෙතෙනාටම නිින්දක් නැති වුණා සංක එහෙනම් සුගත්මයි තරණ ගහගෙන හිටියේ සුගත් වාඩි වෙන පුටුවේමයි ගේ හරහා කාමරයට ගියේ තේ විදිහටමයි නිම්මි ඇගේ සැමියාට එසේ පැවසුවා මොකක් පිස්සුද නිම්මි මැරිච්ච මිනිස්සු කොහෙද නයි වෙලා එන්නේ මේ ගේ වටේ තියෙන කැලෑවේ හැටියට දවසක පිඹුරෙක් නිදා ගන්න කොට්ටේ උඩ ගුලි වෙලා හිටියත් මන් නම් පුදුම වෙන්නේ ඔහු නිම්මිට පැවසුවේ එවැනි දෙයක් දිනක් දහවල් කාලයේ නිවස පිටුපස වැලේ වනා තිබුණු තුවාය ගන්නට නිම්මි යන විට අඩක් විවර වෙලා තිබුණු සුගත්ගේ කාමරේ ජනෙල් පියන අතරින් පිටතට ඇදී පෙරකී නාගයා කඩිසර ගමනින් ඇය ඉදිරියෙන් ඇදී ගොසින් ඔහුගේ සොහොනේ කොන්ක්‍රීට් තට්ටුව මුල්ලේ තිබුණු කුඩා සිදුරකින් සොහොන ඇතුළට ඇදී යනවා ඇය බලා සිටියේ කට ඇරගෙනයි. හතෙයනේ සංක මොනා කිව්වත් මේ නම් නයික් වෙලා ඇවිත් ඉන්නේ වෙන කවුරුවත් නෙවෙයි. සුගත්ම තමා. අපෙන් පරිගන්න හිතාගෙන එන්න ඇති. පුදුමාකාර වෛරකින් හිටියේ. හොඳම දේ දරුවා ලැබෙනකන්වත් මෙහෙන් පිට වෙලා ඉන්න එක. නිම්මි එහෙම හිතුවා. එතෙන් පටන් දවසේ ඕනෑම මොහොතක අනේ නයිහාමි යන්න අපෙන් කරදරයක් නෑ යන්න මය අම්මා කියලා නාගයාට පින් සෙන්ඩු වෙන මවගේ හරි සහෝදරියගේ හරි කටහඬ නිවස තුලින් ඇසෙන්නට වුණා. සංක මේ දැවැන්ත නාගයා අල්ලාගෙන යන්නට නයි නටවන්නෙක් ගෙන එන්නට සූදානම් වන විටම මව විලාප නගමින් හඬා වැටුනේ ඇගේ අත දරුවා උදුරා ගන්නට සැරසෙනවා වගේ. අනේ උගෙන් ඉතින් කාටවත් කරදරයක් නෑ නෙව. අපි තූට කරදරයක් නොකර පාඩුවේ හිටියා නම් ඉවරයිනේ. කොරන්ට තියෙන්නේ දුව මහරයට එළියට යන එක නතර කරන එක. ඇය එසේ පැවසුවා. රාත්‍රියේ පිටතට යාමෙන් වැළකීම කෝකටත් හොඳ බව නිම්මිත් සිතා තිබුණා. ඒ නිසා එදින රාත්‍රියේ ඇය නින්දට පෙර ජලය පානය කළේ ඊටාම ස්වල්පයයි. ඒත් පුරුද්දට පිටින් ගිය නිසාදෝ මුළු රාත්‍රිය පුරාම ඇගේ තොලකට වේලී පුදුමාකාර අපහසුවක් දැනුණා. ඊළඟ දිනේ ඊට වඩා ටිකක් වැඩිපුර ජලය පානය කළත් එදිනත් නිදි වර්ජිතව තොලකට වේලී දින ගණනාවක් ජලය නොමැතිව සිටියාමෙන් අපහසුතාවයක් ඇයට දැනුණා. මේ දිනවල රාත්‍රියේදී තදින් දහඩිය දැමීම තත්වය තවත් දරුණු කළා. ඊළඟ රාත්‍රියේදී ඇය සුපුරුදු පරිදි ජලය පානය කළා. වතුර හොඳට බීලා හොඳට නිදා ගන්නවා. නිින්ද නොකඩි තිබුණා නම් ප්‍රශ්නයක් නෑනේ. ඇය එසේ සිතුවා. ඒත් අවාසනාවකට මැදියම් රැයේ කිසියම් ශබ්දයක් ඇසී ඇය අවදි වුණා. එතෙන් පටන් කොතෙක් නිදා ගන්නට උත්සාහ කළත් වැසිකිලි යාමේ තද උවමනාවකින් ඇය පෙලෙන්නට වුණා. ඔන්නෝහේ කල්පනාවෙන් ගිහින් එන්න යනවා. සංකව හැරවන එකත් පවුනේ. දවල් දවසේම මහන්සි වෙලානේ ඉන්නේ. ටෝච් එකකුත් අරගෙනනේ යන්නේ. ඇය එසේ සිතුවා. පිටත සිසිල් සුළඟ ඇගේ විඩාපත් ගතට සුවයක් ගෙනාවා. පියාගේ සොහන පසු කර යන විට දැනෙන පිච්චමල් සුවඳ ඇගේ තනිකම පළවා හැරියා. ඒත් සුගත්ගේ කාමරයේ අසලින් යන විට ජනෙල් වීදුරු තුලින් දුටු විදුලි ආලෝකයේ දැක ඇය පුදුමයටපත් වුණා. මේ මහර ඒ කාමරේ ලයිට් දාගෙන ඉන්නේ කවුද? ඇගේ සිත විමසුවා.
අම්මා හරි අක්කා හරිවත්ද? ඒත් ඒ මොකටද? අඩක් විවර වී ඇති ජනෙල් පියන තුලින් ආලෝක තීරු පිටත මිදුලේ රටා මැව්වා. මේ গুপ্ত කාමරයේ ඇතුලේ සිද්ධ වෙන්නේ මොනවාද කියා බැලීමේ තද කුතුහලයක් ඇය තුළ ඇති වුණා. ඇය පරිස්සමෙන් පා තබමින් සෙමින් ජනේලේ අසලට ලං වුණා විතරයි. මහා හඩක් නගමින් ජනෙල් පියන වැසී ගියේ ඇතුළත සිට කිසිවෙක් කොක්ක ඇද එය වසා දැමුවා වගේ. නිම්මි ගල් ගැසී බලා සිටියා. ඇගේ ඉහින් කනින් වතුර ගලන්නාක් මෙන් දාඩිය ගලන්නට වුණා. සිරුරේ තිබෙන ජලය බොහෝමයක් පිටවුණු නිසාදෝ ඇය පැමිණි අවශ්‍යතාවයත් ඉන්පසු ඇයට නොදැනී ගියා. ඇය ආපසු හැරී පියවර කීපයක් තබා නැවත වරක් හැරී බැලුවා. එවිට කාමරය නැවත ඝන අන්ධකාරයේ ගිලී තිබුණා. ගැහෙන හදවතින් යුතුව ඇය ආපසු ගොස් ඇඳේ ගුලි වී දැස් තද කර වසාගත්තා. තවත් නම් මෙවන් දේවල් වලට මුහුණ දීමට තමාට ශක්තියක් නෑ කියා ඇයට සිතුණා. ඒ නිසා අසීරුවෙන් ඉදිරි දින කීපයේ පිටතට නොයා සියල්ල දරා සිටියා. ඊළඟ දිනේ රාත්‍රියේ ආහාරය සඳහා තිබුණේ පාන්. කාලෙකින් පාන් නොකෑ නිසා ඇය සතුටින් පාන් කෑවා. ඒත් රාත්‍රියේදී එක දිගට දැනුණු පිපාසය නිසා ඇයට කීප වරක්ම අවදි වී වතුර බොන්නට සිද්ධ වුණා. එහි ප්‍රතිඵලය වුණේ නැවතත් වැසිකිලි යාමේ තද අවශ්‍යතාවයක් ඇතිවීමයි. තවත් බලා සිටිය නොහැකි තැන ඇය සීරුවෙන් පිටතට පැමිණියා. ඉදිපිසෝ ගාථාව තොලමතුරමින් විදුලි පන්දම බිමට එල්ල කරමින් ඇවිදගෙන ගියා. ඇයට පියාගේ සොහොන ළඟ පිච්ච මල් සුවඳ දැනෙනවත් සමගම ඉදිරියේ කිසිවෙක් සිටගෙන සිටිනවාක් මෙන් දැනී වහාම නතර වුණා. විදුලි පන්දම් එළියෙන් දිලිසෙන නාගයා උසට උසේ පෙන ගොබය සකසාගෙන බිම දරණ ගසාගෙන ඇය දෙස එක එල්ලීම බලා සිටියා. ඇයත් නාගයත් අතර වූයේ යාන්තම් අඩි 1.5ක පමණ පරතරයක්. ඇය ඇඟිල්ලක්වත් හෙලවුවොත් වහාම දෂ්ට කරන සුළු සූදානම් ශරීරයෙන් ඌ සිටින බව දකින ඇගේ මුළු ගතම හිරිවැටී ගියා. සිය නූපන් දරුවා කෙරෙහි ඇයට ඇතිවුණේ මහත් ශෝකයක්. උගේ උස ඇගේ උදර මට්ටමේ බව ඇයට පෙනුණා. හදිසියේ දෂ්ට කළහොත් දල පහර වදින්නේ උදරයටමයි. ඇගේ දෑසින් හෝගා කඳුළු ගලන්නට වුණා. ඇය අසරණව සිටින කල සමන් පිච්ච මල් සුවඳ මුසු මදනලක් හමා ගියා. අනේ දෙවියනේ මාව බේරගන්න. අනේ බුදු තාත්තේ මාව බේරගන්න. ඇය කඳුළු වගුරවමින් සිතින් අයද සිටියා. නාගයාගේ දැස් අඩ අඳුරේ දිලිසෙමින් කුරිරු ලෙස ඇය දෙස බලා සිටිනවා. නාගයා පෙන ගොබේ තවත් පුම්බා දෂ්ට කරන්නට සැරසුණා විතරයි. ඇයට පිටුපසින් අතක ස්පර්ශයක් ඇගේ උරහිසට දැනුණා. ඒ අත පරිස්සමට ඇයව පිටුපසට තල්ලු කරමින් යම් කිසිවෙක් ඉදිරියට පැමිණියා. සුදු පැහැති ජාතික ඇඳුමින් සැරසුණු ප්‍රතාපවත් ඒ රුව දකින ඇයට තාත්තා එසේ කියවුණා. පිච්චමල් සුවඳ තව තවත් තදින් වටපිටාවේ හමා ගියා. ඒ රුව දකින දැවැන්ත නාගයාගේ පෙන කොබය බියෙන් මෙන් හැකිලෙන්නට වුණා. බියෙන් යටත් වනවා මෙන් පෙනය සෙමෙන් හකුලාගෙන බියගලු ගැරඬියෙකුසේ පොළව මත දිගා වුණා. පියාගේ රුව වහා පහත් වී නාගයාගේ ගෙල අසලින් අල්ලාගෙන
ඉහළට එසවුවා. උගේ දැවැන්ත සිරුර වේදනාවෙන් මෙන් ඇඹරෙන්නට වුණා. නිම්මි බය බිරාන්ත වී ඒ දෙස බලා සිටියා. ඉන්පසු ඔහු නාගයා හිස වටා වටයක් කරකවා වෙර යොදා සුගත්ගේ සොහොන තිබෙන ප්‍රදේශයට වේගයෙන් වීසි කළා. මහා හඩක් නගමින් සොහොන් කොතේ වැටුණු නාගයා ගිනිගෙන දැවෙන්නට වුණා. ගින්න තුලින් දැවෙමින් ඇඹරෙන නාගරුව ඇය පැහැදිලිවම දුටුවා. ඌ උගේම වෛරගින්නෙන් දැවී ගියා. ඉන්පසු පියාගේ සංසුන් ශාන්ත රුව සෙමෙන් සෙමෙන් අඳුර තුලට වැදී නොපෙනී ගියා. ඒ එක්කම පිච්චමල් සුවඳත් අතුරුදහන් වුණා. ඇය නැවත කාමරයට පැමිණ යහනේ වැතුරුනේ කෙසේදැයි ඇයටම සිතා ගන්නට බැරි වුණා. පසුදා උදෑසන ලොකු පුතාගේ සොහොන් කොතේ කොටසක් කඩා වැටිලා. ඊයේ මුනියන්ඩිට දර ටික පල්ලා දාන්න කිව්වා. දර කෑල්ලක්වත් වැදුනක් දන්නේ. සැලකිල්ලක් නැති මිනිහෙක්නේ. මව එසේ පවසනු ඇසුණා. ඉන් දින දෙකකට පසු නිම්මිට දරුවා ලැබුණා. ඒ පින්බර පුත්රුවණක්. දරුවා බලන්නට රෝහලට පැමිණි සංකට ඇය මෙතෙක් නොකියා සිටි එදා රෑ සිදුවීම පැවසුවා. ඒ අසා සිටි සංකගේ දෑසට නැගුණු කඳුළු කම්මුල දිගේ ගලා යනු ඇය දුටුවා. සීයා මය පුතාව බේරගත්තා. දරුවාගේ හිස අතගාමින් ඔහු හැඬු කඳුලින් පැවසුවා. ඉන්පසු කිසිම දිනක නාගයෙක් හෝ නයි හැවක්වත් නිවස අවට නිම්මි දැක්කේ නෑ. ඒත් හැමදාම හවසට නිවස පුරාම සමන් පිච්ච මල් සුවඳ නම් හමා යනවා ඇයට දැනී තිබුණා.